අනිවාර්යෙන්ම ඕක වෙනවා ඈ. හොඳට ලියලා තියාගෙන ඉන්න. මම මේ උඹලා කියන්නේ 70 ගානක් බලන් ඉන්නවා. 70 ගහන්නටම කියන්නේ ශ්‍රී බෝස ෆැමිලිගේ පවුල කැඩුනේ නැත්තම් තේරෙනවද? ශ්‍රී පෝස ෆැමිලි එකේ ගෑණි මිනිහාගේ පවුල් ජීවිතේ කඩාකප්පල් වුනේ නැත්තම් මට ඉංජු ඉංජු කියලා කතා කරල්ලා. අනිවාර්ය පවුල් ජීවිතේ කඩාකප්පල් වෙනවා. ඒක ස්ථිරයි, කැට කැඩුවා වගේ. මීට වඩා ලොකු අයියලාගේ පවුල් ජීවිත කැඩලා තියෙන ඔය වගේ සංදර්ශන දාන්න ගිහිල්ලා. නෑ, වැඩිහිටි නිවාස. දවස ගානේ ගිහිල්ලා දීපල්ලා කෑම බීම. දැන් මම කියන්නේ මේක මේ සංදර්ශනය නේ තනිකර. නිකන් අර විෂුවල් එකක් වගේ තමයි තනිකරම. සින්දුවක්. විෂුවල් නේ න තනිකර. ඔව්. එතන තනිකර රඟපෑමක් කරන්නේ. සමහරක් මිනිස්සුන්ට දන් දීලා රුපියල් 20000 තියෙන මං ඕන්නම් මගේ අතේ 6000 ගණක් තිබ්බා. දැන් මගේ පර්ස් එකේ තියෙන 5000යි, මගේ පර්ස් එකේ 5000යි, ඇකවුන්ට් එකේ රුපියල් 16000ක් කොහෙද තියෙන්නේ? මෙහෙමයි. ඔය ලොකුවට සංදර්ශන දාන මිනිස්සු සල්ලි කුට්ටි කරලා යටිමඩි ගහගෙන ජීවත් වෙන්නේ මැරෙන්නේ නැති විදියට සල්ලි තියාගෙන ඉන්න මිනිස්සු. එතකොට අශේන් සේනාරත්නට හරිද? අශාන් ලොක් හරිද? එතකොට අවුසෑඩ් හරිද? ඩිලන් පන්නල ඒ වගේ හොඳ හොඳ මේකේ ඉන්න ප්‍රසිද්ධයි කියාගෙන ඉන්න TikTok එකේ තියෙන සල්ලිකාරයෝ ඉන්න මේකේ. හරිද? ඔය ඔක්කොන්ටම එකතු වෙලා මිනිස්සුන්ට දෙයක් කරන්න පුළුවන්. තමන්ගේ ධන පරිත්‍යාග මං කියන්නේ තමන්ගේ ධන පරිත්‍යාගයෙන් කරපන්. අනුන්ගේ පහනෙන් එළිය බලන්න නැතුව. අනුන්ගෙන් අරගෙන තමන්ගේ වගේ දෙන්න එපා. තව ඩුබායි සුද්දලට කරන්න බැරිද? ඔය මනි බෝයි කියන එක. මනි බෝයිලට. ඔය අර බෝයි මේ බෝයි කියන සල්ලි පෙන්නන උන්ට කරන්න පුළුවන් නේ. උන්ට මගේ ඇකවුන්ට් එක දීලා බලහන්කෝ. යකෝ එක ඇකවුන්ට් එකක් නැති වුණයි කියලා ඇකවුන්ට් 100ක් නැති වුණත් මම නැගිටිනවා. මං දැන් මං වෙලා ඉවරයි. ඔය ත්‍රිපෝස ෆැමිලිලාගේ අවදානම් හිඟා කනවා. මම අවදානම් හිඟා කන්න ඕනේ නෑ. මට ඉබේ පුදුම දේ කරන්නේ බොරුවක්. කට්ටිය ලං කරගෙන බොරුවට සල්ලි දෙනවා ලක්ෂ ගණන්. ඒ එකම ලක්ෂ තමයි තව එකකට දෙන්නේ. පේන්නේ වීඩියෝ එකට. යා. ලොරි ආයේ මෙහෙට එනවා. එහෙම වීඩියෝස් දාගෙන කරන්න ඕනේ නෑ. නෑ නෑ, ඒ මොකද දන්නවද? කාව දන්නවද අනුකරණය දැන් සමහරක් විට දැන්ටමත් මෙහෙමයි. ත්‍රිපෝසි ෆැමිලි එකේ මේ මේ මං කියනවා පුළුවන් නම් මේ මේ ඒගොල්ලන්ගේ ඇකවුන්ට් එක පොඩ්ඩක් චෙක් කරලා බලන්න මේ වෙනකොට. මං මේ ආරක්ෂක අංශයේ මහතුරුන්ගෙන් ඉල්ලා සිටිනවා. ආදායම් බදු දෙපාර්තමේන්තුවෙන් එහෙම. අල්ලස් කොමිසමෙන් එහෙම. පුළුවන් නම් ඒගොල්ලන්ගේ ආදායම ඔය YouTubers ලගේ ඔය TikTok මේ හොඳ ඔය මේ ප්‍රසිද්ධ Facebook page කරන කට්ටියයි හොඳ.